හරි. අදත් ඔයාලම එකතු වෙලා ඉන්නේ SKNIP YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අපි මීට කලින් පාඩම් කිහිපයක්ම ඉවර කරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද තවත් අලුත් පාඩමකට අද අපි කතා කරන්නේ පරිගණකයේ hardware පැත්ත ගැන. ඒ කියන්නේ hardware වල පළවෙනි දවසේ තමයි අද. මේකදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා පරිගණකයේ ප්‍රධාන hardware මොනවද? ඒ වගේම system unit එක, ඒකේ system unit එකේ ප්‍රධාන කොටස් මොනවද? මෙන්න මේ වගේ පොඩි කතා කිහිපයක්ම මේවා පොඩි කිව්වට ඔයාලට ඉස්සරහට ගොඩක් වැදගත් වෙයි. හරි, අපි දැන් ගිහිල්ලා බලමු අපේ වීඩියෝ එකට මෙන්න මේ hardware ගැන අපේ පළවෙනි දවසේදී අපිට මොනවද කතා කරන්න තියෙන්නේ කියලා. හරි, අද තමයි අපේ computer hardware වල පළවෙනි දවස. මුලින්ම අපි කතා කරන්නේ hardware components ගැන. මුලින්ම අපි මේ hardware වලට පොඩි example ටිකක් බලලා ඉමු. භෞතිකව අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් කොටස් තමයි hardware විදියට ගන්නෙ. install කරන software, ඒ වගේ දේවල් app මෙන්න මේ hardware යන කොටසට අයිති වෙන්නේ නැහැ. හරි. hardware වලට උදාහරණ විදියට අපිට පුළුවන් පළවෙනියට mouse එක ගන්න. ඊට පස්සේ අපිට keyboard එක ගන්න පුළුවන්. තුන්වෙනියට අපි ගමු අපේ monitor එක. හතරවෙනියට case එක, ඒ කියන්නේ system unit එකේ case එක. පස්වෙනියට අපි ගන්නවා processor. හයවෙනියට power supply. මෙන්න මේ වගේ. හත්වෙනියට අපි ගන්නවා RAM. අටවෙනියට අපි ගන්නවා hard disk. නවවෙනියට අපි ගන්නවා motherboard එක. මෙන්න මේ ටික තමයි computer hardware යටතේ ප්‍රධානම විදිහට අපිට පරිගණකයක බලා ගන්න පුළුවන් වෙන්නේ. system unit එකත් කොටසක් තමයි. හැබැයි අපි මෙතනදී අරන් තියෙන්නේ system unit එක ඇතුලේ තියෙන කොටස් ටිකත් වෙන් කරන. hardwares type 3ක් යටතේ අපිට කතා කරන්න පුළුවන්. පළවෙනි එක තමයි input device. ඊට පස්සේ අපි කතා කරන්නේ process device. ඊට පස්සේ අපි කතා කරන්නේ output device. input, process, output device. හරි. software. මොනවද මේ software කියන්නේ? software අපිට ප්‍රධාන කොටස් කිහිපයකට කඩා ගන්න පුළුවන්. මම මෙතනදී මේ software ගැන කතා කරන්නේ hardware සහ software වල අර වෙනස පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න කරන්න ඕන නිසා software වලට උදාහරණයක් ගත්තාම අපිට system software කියලා software જાතියක් බලා ගන්න පුළුවන්. ඒකට අපිට operating system උදාහරණයක් විදියට Windows, Android, Apple අන්න ඒවා තමයි OS විදියට අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. අපි BIOS, antivirus මෙන්න මේ වගේ දේවල් මෙන්න මේ යටතට තමයි අපි ගණන් ගන්න. ඊට පස්සේ application softwares විදියට අපිට Photoshop, Word, PowerPoint, Excel මෙන්න මේ වගේ ටිකක් භාවිතා කරන්න පුළුවන්. PC components අපේ මාතෘකාවනේ. අපි මුලින්ම mouse එක, keyboard එක, monitor, system unit, speakers මෙන්න මේ කොටස ප්‍රධාන වශයෙන් අපිට ගන්න පුළුවන්. මුලින් අපි කතා කරේ අර system unit එක ඇතුලේ තියෙන දේවල්ත් එක්ක තමයි කතා කරේ පොඩ්ඩක්. මේ තියෙන අපේ mouse එක, ඊට පස්සේ keyboard එක, monitor එක, මේකට කියනවා system unit එක කියලා. අපේ පරිගණකයේ ප්‍රධානම වගේම වැදගත්ම කොටස. ඊට පස්සේ මෙන්න මේක speakers. මේ තියෙන්නේ මම නම් කරලා පළවෙනි එක, දෙවෙනි එක, තුන්වෙනි එක, හතරවෙනි එක වගේම පස්වෙනි එක. මෙන්න මේ system unit එකට තමයි කලින් කිව්වා වගේම ඒ අතරින් ප්‍රධාන තැනක් හිමි වෙන්නේ. අපි දැන් යමු මෙන්න මේ system unit එක ගැන පොඩ්ඩක් කතා කරන්න. system unit එක ඇතුලේ තියෙන ප්‍රධාන වශයෙන් motherboard එක, CPU එක, ඒ කියන්නේ අපේ processor එක, ඒ වගේම memory කොටස් දෙකකට අපිට බලා ගන්න පුළුවන්. RAM සහ hard disk. ඊට පස්සේ disk drivers අපිට බලා ගන්න පුළුවන්. ports බලා ගන්න පුළුවන්. ඒ වගේම power supply එක, expansion cards අපිට බලා ගන්න පුළුවන්. sound, network, graphic මෙන්න මේ වගේ කාඩ් කිහිපයක්. හරි. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ අපේ system unit එකට බාහිරින් අපි connect කරගන්නේ මොනවද කියන එක. අපිට මෙන්න මේකට පළවෙනිටම printers, ඒ වගේම keyboards, monitors, plotter කියලා එකක් තියෙනවා. එකක් printer එක වගේමයි scanners වගේම speakers අපිට මෙන්න මේ system unit එකට බාහිරින් සම්බන්ධ කරන දේවල් විදියට කතා කරන්න පුළුවන්. හරි. දැන් අපි මෙන්න මේ වගේ රූප ටිකක් බලාගෙන යමු මුල ඉඳගෙන. මෙන්න මේ තියෙන්නේ printer එක. ඊට පස්සේ මේ තියෙන්නේ keyboard එක. ඒ වගේම මේ monitor එක. plotter කියලා කියන්නේ මෙන්න මේක. අර පොඩ්ඩක් ලොකු print out වගේ ගන්න තමයි මෙන්න මේ plotter කියන එක අපි use කරන්නේ. ඊට පස්සේ scanner එක අපිට බලා ගන්න පුළුවන්. scanner කොටස් දෙකක් තියෙනවා. මේ QR code scanner, ඒ වගේම barcode scanner. එහෙම නැත්නම් ඔය අපේ සාමාන්‍ය පොත්වල පොළ වගේ දේවල් ස්කෑන් කරන එක. ඊට පස්සේ speakers
අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ computer system input device process output device මෙන්න මේ තුන තමයි IT වල ඒ කියන්නේ මෙන්න මේ process එක තමයි IT පැත්තේ තියෙන හැම තැනකම තියෙන්නේ input process output input වෙන දේවල් වෙනස් වෙන්න පුළුවන් process වෙන ආකාරය process වෙන්නේ කොහොමද මෙන්න මේවා වෙනස් වෙන්න පුළුවන් output එක වෙනස් වෙන්න පුළුවන් හැබැයි අනිවාර්යයෙන්ම හැම තැනකදීම මෙන්න මේ input process output කියන ක්‍රියාවලියට යටත්ව තමයි හැමදේම සිද්ධ වෙන්නේ. Input device විදිහට අපිට බලා ගන්න පුළුවන් keyboard එක, mouse එක, microphones, scanners, web camera, ඒ වගේ modem, touch screen, USB pen drive, CD, DVD, floppy drivers අපිට බලා ගන්න පුළුවන්. Input device. අපි දැන් බලන්න යන්නේ මෙන්න මේ වගේ රූප ටිකක් මොන වගේද කියලා. keyboard එක අපිට මෙන්න මේ විදිහට mouse එක, microphone එක, scanner එක, web camera එක ඊට පස්සේ මේ තියෙන්නේ modem එකක් touch screen කියන එක ගැන පෙන්වන්න දෙයක් නැහැ හැමෝම monitors දැකලා ඇතිනේ USB pen drives CD මෙන්න මේවා තමයි ඊට පස්සේ මේ තියෙන්නේ floppy drive එකක් ඒවා නම් දැන් භාවිතා කරන්නේ නැහැ ගොඩක් දුරට නෙමෙයි කොහොමත්ම භාවිතා කරන්නේ නැහැ ඊට පස්සේ අපිට output device විදිහට බලා ගන්න පුළුවන් monitor එක printer එක speakers modem touch screen මෙන්න මේ ටික USB pen drive CD floppy drives කියන ටික. මේ වගේ ෆොටෝ දැන් මම මෙතනදී පෙන්වන්න යන්නේ නැහැ මොකද මම කලින් මේ හැම එකම ෆොටෝ පෙන්නලා තියෙන්නේ. හරි ඊට පස්සේ process පරිගණකයක වැදගත්ම දේ process. ඒ වගේම පරිගණකයේ වැදගත්ම කොටස system unit කියන කොටස. system unit එක අපිට මුලින්ම casing එක බලා ගන්න පුළුවන් ඊට පස්සේ power supply motherboard processor memory ඒ කියන්නේ RAM එක ඊට පස්සේ sound card නැත්නම් අපිට සද්දය එන්නේ display adapter ඒක හරහා තමයි අපි මේ display එක connect කරගන්නවා වගේ දේවල් කරගන්නේ storage device floppy disk තියෙනවා hard disk තියෙනවා SSD DVD දැන් තියෙනවා ඊට පස්සේ network interface ඒ වගේම OS එක අපිට තියෙනවා system unit එකේ OS එක කියන්නේ software එකක් hardware එකක් නෙමෙයි හැබැයි system unit එකේ OS එක තියෙනවා OS කියන්නේ hardware කොටසක් නෙමෙයි ඒක software කොටසක්. system unit එකක් තිබ්බට වැඩක් නැහැ system unit එකේ OS එකක් නැත්තම්. casing ගත්තාම අපිට මෙන්න මේ විදියට outer cover එක අනුව desktop type, tower type කියලා කොටස් දෙකකට බලා ගන්න පුළුවන්. desktop type එකේ අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් ඉන්නේ tower type එක. මෙන්න මේ විදියට කුරුණක් වගේ බලා ගන්න පුළුවන් ඉන්නේ tower type එක තමයි ගොඩක් දුරට හැමෝම වගේ use කරන්නේ. මෙන්න මේ desktop type එකට වඩා tower type එකේ තියෙන ප්‍රධාන වාසියක් තමයි මෙන්න මේක ඇතුලේ වාතය වැඩි. tower type එක ඇතුලේ ඉඩකඩ වැඩි. එතකොට ඒකේ වාතය ගොඩක් සැරිසරන්න ඉඩකඩ තියෙනවා. tower type එක ගොඩක් වැදගත් වෙනවා මෙන්න මේ system unit එකේ ප්‍රාත්මවේ තියාගන්න ඕන නම් tower type එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හරි. case type full tower. full tower එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි යමු දෙවැනි එකට mid tower කියන එක mid tower කියන එකත් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේවා නම් ඔයාලට දැන ගැනීම පිණිස තමයි කියන්නේ එච්චර ලොකු වැදගත්කමක් ඇති කියලා මම හිතන්නේ මේ casing ගැන. හැබැයි ඔයාලට පරිගණකයක් තෝරගද්දි ඔයාලා කරන වැඩේ අනුව ඔයාලට ගැළපෙන හොඳම පරිගණකය තෝරගන්න. ඒ වගේම හොඳම system unit එක ඔයාලට තෝරගන්න මෙන්න මේ ටික ගොඩක් වැදගත් වෙයි. ඊට පස්සේ අපි කතා කරන්නේ mini case කියන එක. mini case එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. හතරවෙනි එක විදියට අපිට මයික්‍රෝ කේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මයික්‍රෝ කේස් එකේ තියෙන පොඩි කේස් එකක් තමයි අර ඉඩකඩ පොඩ්ඩක් අවම වීම. හරි. ඊට පස්සේ අපිට පස්වෙනි එක විදියට saver blade කියලා මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක නම් ඉඩකඩ අතින් සෑහෙන්න අවමයි. කේස් එකක් අපි සිලෙක්ට් කරගද්දි අපි මොනවද හිතන්න ඕනේ? අපි හිතන්න ඕනේ මුලින්ම මෙන්න මේකේ air flow එක ගැන. ඒ කියන්නේ කොච්චර ඉඩකඩක් මේකේ තියෙනවද වාතාශ්‍රය කොච්චර ගමන් කරනවද අන්න ඒ වගේ දේවල්. ඊට පස්සේ දෙවෙනියට අපි කතා කරනවා මේකේ cooling system එක ගැන. අපේ මේ කේස් එකට fan set කරන්න පුළුවන් කොහොමද? එහෙම නැත්නම් water cooling system එකක් අපි use කරනවා නම් ඒක set කරන්න පුළුවන් කොහොමද? මෙන්න මේ වගේ දේවල්. fan කීයක් set කරන්න පුළුවන්ද? මේ වගේ දේවල් තමයි cooling system එක යටතේ වැදගත් වෙන්නේ. ඊට පස්සේ front panel connectivity. ඒ කියන්නේ අපේ system unit එක ඉස්සරහා තියෙන්නේ මොන වගේ ports ද කියලා. මොකද system unit එකක් කියන්නේ අපි එක තැන තියෙන දෙයක්. ඒකින් අපි හැම වෙලේම USB drive 4ක්
3ක් 4ක් යූස් කරනවා නම් අපිට පිටිපස්සට ගිහලා ඕක ගලව දඟලන්න බෑනේ. එහෙම කෙනෙක් නම් ඔයාලගේ සිස්ටම් යුනිට් එකේ ඉස්සරහට USB port 4ක් විතර තියෙන සිස්ටම් යුනිට් එකක් ඔයාලට තෝරගන්න වෙනවා. මේක ඔයාලගේ අවශ්‍යතාවය අනුව වෙනස් වෙනවා. ඔයාලගේ අවශ්‍යතාවයට ගැළපෙන විදිහට ඔයාලා මේක තෝරගන්න. හරි. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ තියන්න පුළුවන් ඉඩකඩ අනම්මනම් පොඩක් ඉඩකඩ ගන්නත් සැලකිලිමත් වෙන්න ඕනේ කියන එක. හරි. මෙච්චරයි එහෙනම් අද අපිට කතා කරන්න තියෙන්නේ කම්පියුටර් හાર્ඩ්වෙයාර් පිළිබඳව කතා කරන පළවෙනි වීඩියෝ එකෙන්. හරි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ අද අපි කතා කරපු හાર્ඩ්වෙයාර් පාර්ට්ස් එක පිළිබඳව සිස්ටම් යුනිට් එකේ ප්‍රධාන කොටස් මොනවද? ඒ වගේම සිස්ටම් යුනිට් එකේ කේස් මොනවද? මෙන්න මේ වගේ දේවල් ගැන ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. අපි ඊළඟ දවසේ කතා කරමු. මෙන්න මේ හાર્ඩ්වෙයාර් ගැන. එහෙම නැත්නම් සිස්ටම් යුනිට් එකේ ඊළඟ කොටස් ටික තවත් සරලව කිව්වොත් මදර්බෝඩ් එක තමයි දෙවෙනි දවසට මට සෙට් වෙන්නේ මට මතක විදියට. මෙන්න මේ ගැන අපි දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරමු. අද වීඩියෝ කාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදිහට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.